සුබ දවසක් වේවා සියලු දෙනාටම. ඔයා මේ එකතු වෙලා ඉන්නේ Java Institute එකේ database management system question series එකේ 10 වෙනි වීඩියෝ එකත් එක්ක එහෙනම් බලමු මොකද්ද මට අද හම්බෙලා තියෙන question එක කියලා. අපිට මෙතනදි කියලා question number 10 අපිට මෙතනදි කියලා තියෙන්නේ කැපති කොල්ලාව සෙන්ට්‍රල් කොලෙජ් එකේ යුද්ධ කාලෙදී වෙච්ච සිද්ධියක් ගැන කැපති කොල්ලාව සෙන්ට්‍රල් කොලෙජ් එකේ යුද්ධ කාලෙදී ගුරුවරු 5යි ළමයි 15 දෙනෙක් ලූයිස් වලට ඉඳලා තියෙන්නේ. ප්‍රින්සිපල්ස් තීරණය කරලා තියෙනවා ඇටෙන්ඩන්ට් ඉක්මනට මාක් කරගන්න පුළුවන් වෙන විදිහට සිස්ටම් එකක් හදන්න. අපිට ඒ සිස්ටම් එකේ ඩේටාබේස් එක තමයි අපිට හදන්න කියලා තියෙන්නේ. ඒ බලමු අපේ ප්‍රශ්න මොනවද කියලා. Create a database name Kapati Kollava school and insert those data. හරි. අපිට කියලා තියෙනවා Kapati Kollava school කියලා database එකක් හදලා ඒකට data අපිට graphically input කරන්න කියලා. අපි මුලින්ම හදාගමු database එක. මේකට MySQL Workbench software එක පාවිච්චි කරනවා. හරි, අපි මුලින්ම ෆයිල් new model ගිහිල්ලා අලුත් model එකක් create කරගමු. හරි, ඊට පස්සේ මෙතන click කරලා අපි අපේ database එක නම දාගමු. Kapati Kollava. හරි, අපි මෙතන rename reference දෙමු. ඊට පස්සේ add diagram click කරමු. ඊට පස්සේ place new table click කරලා එතන color එකක් දීලා අපි table එක create කරගමු. student table එක හරි, අපේ table එක හදාගමු. table එක ඊට අපි කොලම් එකක් ඇඩ් කරගමු. දැන් දාන්න number අපි එක insert දීලා අපි එක auto increment කරමු. ඊට පස්සේ අපි name එක දාගමු. අපි එක 60ක් වගේ වෙන්න set කරගමු. ඊට පස්සේ අපි birthday එක දාගමු. बस अभी की डेटा टाइप पर सर्च करमु. अभी की डेटा
type date විදිහට තියෙනවා. ඊට පස්සේ අපි ආය අලුත් table එකක් create කරගන්නවා. ආයි දැන් හරි දැන් අපි මෙන්න මේ ටේබල් අතර රිලේෂන්ෂිප් එකක් හදා ගන්න ඕනේ. හරි විදිහට තියාගෙන අපි මෙතන database ගිහිල්ලා forward engineering දෙමු. ඊට පස්සේ මෙතන next click කරමු. close කරලා අපි යමු මගේ heading software එකට. heading software එකේ මේ වෙනකොට අපේ student table එක තියෙනවා. හරි මෙතන තියෙන අපේ Casper DB Graphically DB මෙතන අපි දැන් Graphically school database එක create වෙලා තියෙන්නේ. හරි අපි දැන් data ටික input කරගමු. හරි අපි දැන් අපේ හදාගත්ත table වලට අපේ data input කරන්න යමු. අපි මුලින්ම grade table එකට grade ටික add කරගමු. grade 6 හරි අපි අපේ grade table එකට අපේ data ටික add කරලා ඉවරයි. අපි ළඟට අපේ village table එකට අපි පළවෙනි ස්ටුඩන්ට් ගේ නම සමන් කුමාර. හරි ඔන්න ඔය විදිහට මම ඔක්කොම data ටික ඉක්මනට input කරගන්න. හරි ඔන්න ඔය විදිහට අපි දැන් student table එකේ ඔක්කොම data ටික input කරගත්තා. එහෙනම් අපි බලමු අපිට මොකද්ද තියෙන ප්‍රශ්නේ කියලා. ඔව් අපිට ඊළඟට කියලා තියෙනවා අපි දැන් මේ database එක හදලා දුන්නාට පස්සේ ඉස්කෝලේ principals මේකේ bug තියෙද කියලා check කරන්න අපිට scenario ටිකක් දීලා තියෙනවා. අපේ පළවෙනි scenario එක තමයි select all the students. හරි අපිට කියලා තියෙනවා grade 6 වල ඉන්න ඔක්කොම students ලව select කරන්න කියලා. join query එක පාවිච්චි කරලා අපි එහෙනම් join query එකක් දාලා select කරලා ගමු. ඊට අපි query එක කියනවා. හරි එහෙනම් අපි query එක ලියා ගමු. හරි එහෙනම් අපි select query එක ලියා ගමු. grade ID එක තමයි 6 කියන්නේ අපි එක දෙමු.
අපිට ආවා grade 6 වල ඉන්න ඔක්කොම ස්ටුඩන්ට්ස් ලගේ ඩීටේල්ස් ටික. හරි අපි බලමු අපිට මොකක්ද ඊළඟට තියෙන ප්‍රශ්නේ කියලා. අපිට කියලා තියෙනවා පදවියේ ඉඳන් බස් එකේ එන නම් ශිෂ්‍යයන්ගේ උපන්දිනය හොයලා දෙන්න කියලා. අපි ඒකට ජොයින් එක ලියන්න ඕනේ. මේ තියෙන්නේ අපි පදවියේ ඉඳන් බස් එකේ එන ශිෂ්‍යයන්ගේ බර්ත්ඩේ එක ගන්න අපි වරි එක මේ බලුන් එක එක්සිකියුට් කරලා අපිට ආවා ඒ ළමයි උපන්දිනේට. ඒ බලමු අපි ඊළඟ ප්‍රශ්නේ මොකක්ද කියලා. අපිට කියනවා grade 9 වල ඉගෙන ගන්න මිහින්තලේ ඉඳන් පයින් එන ළමයින්ගේ නම් මොනවද කියලා අහනවා. අපි ඒකටත් query එකක් ලියමු. ඒකයි මුලින්ම එන හරි අපි මේ කොරික එක්සිකියුට් කරමින් බලමු අපිට මිහින්තලේ ඉඳන් පයින් එන grade 9 වල උන්ගේ ඩීටේල්ස් දෙනවද කියලා. ඔව් අපිට දැන් ඩීටේල්ස් ටික ආවා. අමරබන්දු සිංහයි පස්සලයි තමයි මිහින්තලේ ඉඳන් පයින් එන්නේ. එහෙනම් මොහොතයිම question number 10 එකට උත්තර දුන්නේ. එහෙනම් අපි ඊළඟට question number 11 වීඩියෝ එකකින් ආයෙත් හමු වෙනවා.